අයිබෝන් කියලා පිළිගන්නවා කොකටේ ශ්‍රී ලංකා YouTube channel එකට. අද ඔයගොල්ලන්ට මම පෙන්වන්න යන්නේ මගේ විකුණන්න ඉන්නවා දැන් මේගොල්ලෝ ට්‍රේනින් ඉවර වෙගෙන යන්නේ සන්කොන්නය දෙන්නෙක්, රයිට්. මේගොල්ලෝ ට්‍රේනින් කරලා අර පේන මේ ඇති මේ මගේ දුව තමයි මේ කුරුල්ලෝ දැන් ට්‍රේනින් කරන්නේ. මොකද මගෙන් පස්සේ එයා තමයි ඉතින් මේ වැඩ කරගෙන යන්නේ ඊළඟට. ඒ හින්දා දැම්ම ඉඳන්ම එයා දැන් හොඳට පුළුවන් එයාට කුරුල්ලෝ ට්‍රේනින් කරන්න. ඉතින් මේ දෙන්නා ට්‍රේනින් කරන්නෙත් එයා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන දෙන්නෙක් ඉන්නවා. ඔයගොල්ලන්ට මම මේ ස්ක්‍රීන් එකේ දානවා මගේ WhatsApp number එක. WhatsApp කරලා මේගොල්ලන්ගේ ගණන් විස්තර දැනගන්න පුළුවන්. ඉතින් දැනට මේ වෙනකොට මං මේ කොකටේල් ලගෙත් ඉන්නවා ට්‍රේනින් අය. ඒකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මට WhatsApp එකක් දාන්න කොකටේල් හැන්ඩ් අයත් ගන්න පුළුවන් මේ වෙලාවේ. ඉතින් මේ දෙන්න ගැන තමයි මේ වීඩියෝ එක අමුතුවෙන්ම දාන්න හිතුවේ මේ වෙලාවේ. හොඳට මේගොල්ලෝ දැන් හීලෑ වෙලා තියෙන්නේ. ඉතින් දැන් කෑම තමයි ටික ටික ඒගොල්ලෝ තනියෙන් කන්නේ. තව සතියක් විතර යද්දි මේගොල්ලෝ හොඳටම ට්‍රේනින් වෙලා ඉවර වෙනවා. ඉතින් හොඳ වයස කවුරු හරි කෙනෙක්ට මේගොල්ලෝ පුළුවන් ඕනනම් පේමන්ට් එක කරලා බුක් කරලා මේ ට්‍රේනින් ඉවර වුණාම ගන්න. ඉතින් විස්තර මගෙන් දැනගන්න මගේ WhatsApp නම්බරේ 070 28 32 994 WhatsApp message එකක් දාන්න. දාලා ඉවර වෙලා මේගොල්ලන්ගේ විස්තර ගන්න පුළුවන්. කොහොමද ගණන් මොකද කරන්නේ කොහොමද ඔයාලට ගන්න පුළුවන් වෙන මොන දවස් වෙද්ද බුක් කරගන්නේ කොහොමද විස්තර දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. මේගොල්ලෝ ගැන පොඩි වීඩියෝ එකක් දාන්න තමයි අද මේ වීඩියෝ එක කරේ. කැමති කෙනෙක්ට ඉන්නවා නම් සන්කොන්නය මේ දෙන්නව ඔයගොල්ලන්ගේ කරගන්න පුළුවන්. ඉතින් හොඳටම හීලෑ හරිම හොඳ කුරුළු දෙන්නෙක්. එහෙනම් අපි ආපහු අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකෝ හැම දෙනාටම ආයුබෝවන් කියලා..